සුබ දවසක් සියලු දෙනාටම. ඉතින් ඔන්න යාළුවනේ අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආලා තිනවා Ceylon Tech Tube YouTube channel එකෙන් ඔයාලා වෙනුවෙන්ම. ඉතින් මෙච්චර දවස් අපි කතා කරපු ටයිටල් එකෙන්ම තමයි අදත් කතා කරන්නේ. කියන්නේ drop shipping ගැන තමයි අපි කතා කරන්නේ. drop shipping ගැන කතා කරනකොට කතා නොකරම බැරි මාතෘකාවක් තමයි අපි අද කතා කරන්න යන්නේ. ඉතින් ආරාධනා කරනවා සියලු දෙනාටම රැඳෙන්න කියලා වීඩියෝ එකත් එක්ක ඉස්සරහට කියලා වීඩියෝ එක බලන්න. ඒ වගේම තාමත් channel එක subscribe කරන්න නැතුව අපේ වීඩියෝස් බලන කට්ටියට කියනවා ඉක්මනින් ගිහලා subscribe කරන්න. ඒ වගේම අනිත් අයටත් බෙදා හදා ගන්න, අනිත් අයත් එක්කත් බෙදා හදා ගන්න වීඩියෝස් ගොඩක් channel එකේ තියෙනවා. channel එක ඇතුළට ගිහලා වීඩියෝස් ටික බලන්න. අලුත් වීඩියෝස් ගොඩාක්, ඒ වගේම පරණ දාපු වීඩියෝස් තවත් විශාල සංඛ්‍යාවක් මේ channel එකේ තියෙනවා. ඔයාලට අවශ්‍ය වෙන අලුත්ම ටෙක්නොලොජීස් ගැන, එහෙම නැත්නම් අලුත් ට්‍රික්ස් ඇන්ඩ් ටිප්ස් ගැන ඔයාලට අපි කියලා දීලා දිනවා අපේ channel එකෙන්. ඉතින් එහෙනම් රැඳෙන්න කියලා ආරාධනා කරන සියලු දෙනාටම channel එකත් එක්ක ඊට කලින් දෙවෙනි පාටත් මතක් කරන්නේ channel එක subscribe කරපු නැති කට්ටිය ඉන්නවා නම් subscribe කරන්න. ඒ වගේම තමයි Facebook එකේ Ceylon Tech Tube කියලා search කරාම එන මෙන්න මේ page එක like කරන්න, like කරලා තියාගන්න, comment කරන්න post වලට. ඒ වගේම post ඔයාලා යාළුවොත් එක්ක share කරගන්න, දැනුම බෙදා ගන්න. එහෙනම් රැඳෙලා ඉන්න කියලා ආරාධනා කරන ගමන් දැනට නවතිනවා. ඉස්සරහට ගිහලා බලමු වීඩියෝ එකෙන් මොකද්ද මේ අලුත්ම කතන්දරේ කියලා. Ceylon Tech Tube. හරි, ඔන්න දැන් අපි වීඩියෝ එක ඇතුළට ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාලට පේනවා මොකද්ද අපි කතා කරන්න යන ටයිටල් එක කියන එක ගැන පැහැදිලිවම. එතකොට අපි කතා කරන්නේ මේ VeRO Programs එක ගැන. ඒ කියන්නේ VeRO products ගැන. එහෙම නැත්නම් verified rights owner program එක. මොකද්ද මේ කියන්නේ කියන එක තමයි අපි අද සාකච්ඡා කරන්න යන්නේ eBay dropshipping කරන හැමෝම වෙනුවෙන්. ඉතින් අපි එහෙනම් ඉස්සරහට පොඩ්ඩක් ගිහලා බලමු මොකද්ද මේකෙන් මේ හරියටම කියන්නේ කියලා. ඉතින් මේ verified right owner program එක කියලා කියන්නේ VeRO program එක කියලා කියන්නේ ඇත්තටම මේ යම් කිසි සන්නාමයක්, එහෙම නැත්නම් අපි හිතමු ඒ Nike, Adidas, එහෙම නැත්නම් තව තියෙන්නේ වගේ ටිකක් ලොකු brands, ඒ වගේ brand name එකක් යටතේ ඒ logos, ඒ text, එහෙම නැත්නම් ඒ designs ඒ යටතේ බුද්ධිමය දේපලක්. එතකොට ඒක intellectual property එකක් වෙනවා. එතකොට එයාලගේ නම සහ ඒ අදාළ designs ඔක්කොම ඒ අදාළ කම්පැනි අයිතිකරුගේ යටතේ පමණයි නිෂ්පාදනය විය හැක්කේ සහ විකිණිය හැක්කේ. ඉතින් මෙතනදි වෙන්නේ ඇත්තෙන්ම මේ තවත් අයෙකු විසින්, තුන්වෙනි පාර්ශවයක් විසින්, මම කියන්නේ ඒ අදාළ බුද්ධිමය දේපල පනත යටතේ අයිතිය තියෙන අයිතිකරු හෝ අයිතිකරුපත් කරන ඒහා සමාන නියෝජිතවරයෙකුට හෝ හැර right ඒ හැර වෙනත් කිසිදු පාර්ශවයක් විසින් ඒ අදාළ සන්නාමය යටතේ තියෙන ප්‍රොඩක්ට් එකක් විකුණන්න හදනවා නම් eBay එක ඇතුලේ ලිස්ට් කරලා අන්න ඒක eBay එකේ අයට අර කම්පැනිය වෙනුවෙන්, එහෙම නැත්නම් ඒ අදාළ අයිතිකරුගේ නියෝජිතයන් වෙනුවෙන් eBay එකට පුළුවන් ඒ items remove කරලා දාන්න current listing order එකේ. හරි, එතකොට ඒ වගේම තමයි තව දෙයක් fake items. ඒ කියන්නේ ඒකෙම copy. right. ඉතින් මේ අපි මේ කියපු අර fake කතාව, ඒ කියන්නේ දැන් එකම විදිහේ copies විකුණන්නේ. ඒකත් ඇත්තටම කිව්වොත් VeRO වගේ දෙයක් වදින්න ප්‍රශ්නයක් වෙනවා. ඉතින් අපි හිතමු යම් කිසි භාණ්ඩයක මුල් ඩිසයින් එක, එහෙම නැත්නම් මුල් ආකෘතිය එක්තරා සමාගමකට අයිති නම් තවත් සමාගමකට, එහෙම නැත්නම් තවත් නිෂ්පාදකයෙකුට ඒ හා සමානම ඒ ලක්ෂණම තියෙන විදිහට ඒ භාණ්ඩය නිර්මාණය කිරීමේ හැකියාව කොහෙත්ම නැහැ. මොකද ඒකට පේටන්ට් එකක්, එහෙම නැත්නම් අර බුද්ධිමය දේපල පනත යටතේ ඒවා රෙජිස්ටර් වෙලා තියෙන. එහෙම නැත්නම් intellectual property rights යටත් වෙලා තමයි ඒවා තියෙන්නේ. ඉතින් ඒ නිසා අපිට බෑ ඒ වගේ දෙයක් සිද්ධ කරන්න. හරි. ඉතින් eBay එකේ seller කෙනෙක් වුණාම අනිවාර්යයෙන්ම දැනගන්න ඕන කාරණාවක් තමයි දැන් ওই VeRO කියන කතන්දරෙන් අපි කතා කරගෙන දැන් මේ ඉස්සරහට එන්නේ. ඉතින් තව දෙයක් දැනගන්න ඕන අනිවාර්යයෙන්ම මේ ඔයාගේ ලිස්ටිං වලට ඇත්තට මොකද වෙන්නේ කියන එක නේ. අපි අනිවාර්යෙන් ඒ ගැන දැනුවත් වෙන්න බෑ. ඉතින් මෙන්න මේකයි කාරණේ. දැන් ඔයාගේ ලිස්ටිං එකක් අබැරි වෙලාවත් VeRO report වෙලා remove කරලා තිබුණා නම්
ඔයාට අනිවාර්යෙන්ම මොකක්ද ඒකට රීසන් එක ඇයි ඒක රිමූව් කරේ කියන එකත් එක්ක eBay එකකින් ඔයාට අනිවාර්යෙන්ම ඊමේල් එකක් එනවා. ඒ ඊමේල් එකේ තව ඔයාට වැදගත් කරුණක් සඳහන් කරලා එවනවා. ඒ අදාළ ප්‍රොඩක්ට් එකේ රයිට් ඕනර්ගේ contact details. හරි? ඔයාට යම් කිසි කන්සර්න් එකක් තියෙනවා නම් ඇයි මෙහෙම දෙයක් සිද්ධ කළේ කියලා ඔයාට eBay එක chance එකක් දෙනවා directly ඒ අදාළ රයිට් ඕනම contact කරගන්න. right? ඉතින් යම් කිසි අවස්ථාවක ඔයාට eBay එක මේ හා සම්බන්ධව contact කර ගැනීමේ අවශ්‍යතාවයක් පැන නගින්න පුළුවන්. ඒ අවශ්‍යතාවය පැන නගින්න මෙන්න මේ කරුණු දෙක පදනම් වෙද්දී ඔයාට අර එවලා තියෙන removal notification එකේ right ඕනගේ email address එකක් ඔයාට හොයාගන්න බැරි නම් එහෙම නැත්නම් contact details ඔයාට හොයාගන්න බැරි නම් ඒ වගේම තමයි ඔයා අර right ownerට original rights ownerට ඔයා email එකක් දාලා තියෙනවා. නමුත් එයා within 5 days within 5 business days ඔයාට reply කරලා නැත්තම් ඔන්න ඔය අවස්ථා දෙකේදී ඔයාට eBay එක direct contact කරගන්න පුළුවන් මේ හා සම්බන්ධව. ඉතින් අවසාන වශයෙන් මේකෙදි කියන්න තියෙන්නේ මේ කාරණේදී මේ listing එකක් remove කිරීම සම්බන්ධයෙන් තැනදී කියන්න තියෙන්නේ අනිවාර්යෙන්ම ඔයා seller කෙනෙක් විදියට authentic products විකුණන්න ඔයා අනිවාර්යෙන්ම sellerව contact කරන්න. sellerව contact කරලා ඔයා මේ product එක විකුණනවා කමක් නැද්ද කියන එක contact කරලා අහන්න ඕන. ඒකට price එකක් එයාත් එක්ක කතා කරගන්න ඕන. ඒ වගේම තමයි කොච්චර වුණත් ලාභ වුණත් ජීවිතේට main products එහෙම නැත්නම් VeRO listing එක ඇතුලේ තියෙන products brand names එහෙම නැත්නම් companies original brands ජීවිතේට fake ඒවා replica ජීවිතේට list කරන්න යන්න එපා. අනිවාර්යෙන්ම ඔයාගේ blog account එකට ලොකු ප්‍රශ්නයක් එකෙන් සිද්ධ වෙනවා. ඉතින් ඕන ඕක තමයි මෙතනදී කතා කරන්න තියෙන්නේ. හරි. දැන් අපිට බලන්න පුළුවන් ඊළඟට දැන් මේ වගේ අවස්ථාවක ඒ අදාළ නීති රීති කඩකිරීමක් සිද්ධ වෙන්නේ කොයි වගේ ආකාරයක දෙයකින්ද කියලා අපිට මෙතනදී බලන්න පුළුවන්. මෙන්න මේ examples of infringements කියන එකේදී. හරිද? හොඳට බලන්න දැන් මෙතන කියලා තියෙනවා බුද්ධිමය දේපල පනත යටතේ රෙජිස්ටර් වෙලා තියෙන එහෙම නැත්නම් නීතියෙන් බලාත්මක වෙලා තියෙන ඒ අදාළ ප්‍රොඩක්ට් එකේ ට්‍රේඩ් මාර්ක්ස් එයාගේ ලෝගෝ ඔයා ඒ අදාළ අයිතිකරුට සඳහන් කිරීමකින් තොරව ඔයා පාවිච්චි කරලා තියෙනවා නම් එතනදී ඔයා ඒ නීතිය කඩ කිරීමක් විදිහට සලකනවා. රයිට්? ඒ වගේම ඒ විදිහට ඒ අදාළ අයිතිකරුවන්ගේ අවසරයකින් තොරව ඔයා පාවිච්චි කරන ඔඩියෝ ක්ලිප්ස්, වීඩියෝ ක්ලිප්ස් සහ අනිකුත් මීඩියා වර්ග මොනවා හරි ඉමේජස් වගේ දේවල් හරි එහෙම නැත්නම් ට්‍රේලර් වීඩියෝස් මොනවා හරි වගේ දේවල් නිසා අනිවාර්යයෙන්ම ඒක කොපිරයිට් එක එහෙම නැත්නම් ඒ intellectual property right එකක් infringe වෙන්න පුළුවන්. right? ඒ වගේම තමයි ඔයා අනවසරයෙන් ඒ අදාළ rights ඕනගේ images ඒ වගේම text ඒ වගේ දේවල් ඔයාගේ listing එක ඇතුලේ පළ කරලා තියෙනවා නම් එතනදිත් මේ කඩ කිරීම සිද්ධ වෙනවා. ඉතින් ඒ දේවල් ගැන අනිවාර්යෙන් අවධානයෙන් සිටින්න ඕනේ මේ වගේ listings කරනකොට. හරි. ඉතින් අනිත් කාරණේ තමයි කොහොමද මේ report කරන්න දැනට මේ listing එකක් පත් වෙන්නේ කියන එක. එහෙම නැත්නම් කොහොමද අදාළ rights ownerට මේවා report කරන්න හැකියාව ලැබෙන්නේ කියන එක තමයි අපි මෙතනදී බලන්න යන්නේ. ඉතින් ඒකෙදී ගොඩක් වෙලාවට ඒ වගේ intellectual property rights තියෙන product එකක් ඒ විදිහට list වෙලා තියෙනවා කියන එක කියන්න report කරන්න තියෙන එක ගොඩක් වටිනාකමක් විදිහට සලකනවා කියලා තමයි eBay එක කියන්නේ. ඉතින් reportable listings include මේ report කරන්න පුළුවන් જાතියේ listing වල තියෙන්නේ මෙන්න මේ දේවල්. මොනවද? ඔයාගේ ඒ අදාළ බුද්ධිමය දේපල පනත යටතේ තියෙන ඒ ඔයාගේ අදාළ ප්‍රොඩක්ට් එක එහෙම නැත්නම් ප්‍රොපර්ටි එක ඒක කෙලින්ම ඔයාට නොදන්වා සෙල් කරන්න දාලා. එහෙම නැත්නම් යම් කිසි ප්‍රොඩක්ට් එකක් නම් ඒ ප්‍රොඩක්ට් එකේ කොපි ෆේක් අයිටම්ස් හදලා දාලා තියෙනවා නම් හරිද? ඒ වගේම තමයි කොපිරයිටඩ් කන්ටෙන්ට් තියෙන්නේ. කොපිරයිටඩ් කන්ටෙන්ට්ස් කියන්නේ මොනවාද? ඔයාගේ තියෙන ලෝගෝ එකක්, alright? එහෙම නැත්නම් ඔයාගේ තියෙන ස්ලෝගන් එකක්. හරිද? අන්න ඒ වගේ දේවල්
මේ ප්‍රොඩක්ට් පේජ් එකක් ඇතුලේ හරි ලිස්ටිං එකක හරි සඳහන් කරලා තියෙනවා නම් ඔන්න ඔය වගේ තැන්වලදී පුළුවන් මෙන්න මේ වයලේෂන් එකක් සිද්ධ වෙලා තියෙන්නේ කියලා ඒ අදාළ රයිට්ස් ඕනට එහෙම නැත්නම් අර ඔතොරිටි එකක් තියෙන අර ඒජන්ට්ස්ලට පුළුවන් මේක රිපෝට් කරලා මෙතනින් අයින් කරලා දාන්න. ඒක තමයි අනිත් කාරණේ කියන්න තියෙන්නේ. හරි ඉතින් දැන් මම ওই ලින්ක් එකකින් ගියාට පස්සේ ඔන්න මට දැන් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ පේජ් එක. රයිට්. ඔයාලට බලා ගන්න පුළුවන් සියලුම විස්තර ටික මෙතන තියෙනවා. කිසිම අඩුවක් නැතුව. රයිට්. එතකොට ඔන්න බලන්න මම දැන් පෙන්නන්නම් A to Z ප්‍රොෆයිල්ස් එක ඔක්කොම පිළිගස්සලා පෙළගස්සලා තියෙනවා මෙන්න මේ ආකාරයෙන්. බලන්න ඔය VeRO program එක ඇතුලේ ඉන්න එහෙම නැත්නම් ඒ VeRO කියන program එකේ යටතේ තියෙන participants ලා එහෙම නැත්නම් ඒ profiles ටික තමයි මේ තියෙන්නේ. මේ companies වල තමයි අපි ඔය කියන items අපිට listing කරන්නට හැකියාවක් නැත්තේ. මේ පේනවද? මේ තියෙන මේ Abercrombie and Fitch කියන t-shirt brand එක ඒව එහෙම තියෙන කෙලින්ම පේන්නම තියෙනවා අපිට කොහොමඩවත් ඉතින් ලිස්ට් කරගැනීමේ හැකියාවක් නැත. එතකොට 3M කම්පැනි එක මතක ඇති හැමෝටම 3M අහලා ඇති. රයිට්. එතකොට බලමු මෙතෙන්ට ගිහිල්ලා. බලමු මෙතෙන්ට ගිහිල්ලා මොනවද ඒකේ තියෙන්නේ කියලා. මෙසි Nike ඔන්න බඩු. දාන්න බෑ. කිසිම බ්‍රෑන්ඩ් එකක් අපිට ඒ තියෙන ඒවා දාන්න බෑ. ඉතින් මේක යන්න මේක through යන්න මේ ගොඩක් වටිනවා. මේකෙන් බලන්න බලලා පුළුවන් තරම් හරි දේ දාන්න බලන්න ලිස්ටිං එකක් කරනකොට. ඉතින් ඒක විශේෂයි. මොකද එහෙම නැත්නම් හරි අපරාධයක් වෙන්නේ එක පාරයි දෙපාරයි තුන් පාරයි ස්ට්‍රයික්ස් ඇවිල්ලා එහෙමම ඔයාගේ account එක බෑන් කරලා දායි. එතනින් පස්සේ මහා අපරාධයක් වෙන්නේ. ඔයා මහන්සි වුණා නම් යම්කිසි සේල් එකක් උපයගත්තා නම් යම්කිසි දෙයක් කරන්න උත්සාහ කළා නම් ඒ හැමදේම නැති වෙලා යනවා ඔයාට. ඉතින් ඒ නිසා කරන්න එපා. ඒ දේ කොයි වෙලාවකවත් කරන්න යන්න එපා. මේ බලන්න Adobe එකක් තියෙනවා. right. ඉතින් හරි. ඉතින් ඔය ටික තමයි ඉතින් මට කියන්න තිබුණේ මේ වෙලාවේ මේ ප්‍රෝග්‍රෑම් එක ගැන විශේෂයෙන්. එහෙනම් ඉතින් හරි විදියට සේල් එකක් කරයි කියලා හැමෝගෙම බලාපොරොත්තු වෙනවා. ප්‍රශ්න තියෙනවා නම් අහන්න කමෙන්ට් කරන්න. අනිවාර්යයෙන්ම මම රීකමෙන්ට් කරනවා රිප්ලයි කරනවා. ඉතින් දැනටමත් channel එක subscribe කරපු නැති කට්ටිය ඉන්නවා නම් කරුණාකරලා ගිහිල්ලා අයලා subscribe කරන්න channel එක. ඒ වගේම කට්ටියත් එක්ක share කරගන්න, like කරන්න, comment කරන්න. එහෙනම් ඉතින් ඊළඟටත් මේ වගේම eBay ගැන වීඩියෝ එකක් අරගෙන එන බලාපොරොත්තුෙන් දැනට නවතින්නම් Ceylon Tech Tube. ජයෙන් ජයෙන් වේවා.